මෙන්න මේ වැඩේ කරගන්නවා ඉස්තරෝම Google Chrome එක මේ විදිහට ඕපන් කරගෙන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ www.youtube.com කියලා සර්ච් කරන්න ඕනේ. ඒ වගේ මේ වෙලාව ලොග් වෙලා ඉන්න ඕනේ YouTube channel කරන email එකෙන්. ඊට පස්සේ මෙතන තිත් තුන ටච් කරලා දාගන්න ඕනේ මෙතනින් desktop site කියන එක. දාගෙන ඊට පස්සේ ඔයාව මෙන්න මේ වගේ තැනකට ලෝඩ් වෙනවා. මෙතනින් දෙන්න ඕනේ customize channel කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ YouTube channel එකට අදාළ dashboard එක මේ අපි අද යන්නේ ඔයාව subscribe කරලා තියෙන්නේ කවුද කියලා බලාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක අවසන් වෙනකන් ඔයාලට බලුවොත් ඔයාලට දැනගන්න පුළුවන් කෙනෙක් ඔයාව subscribe කරපු ගමන්ම කවුද ඔයාව subscribe කරේ කියලා බලාගන්න කොහොමද කියලාත් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මෙන්න මේ විදිහට dashboard එකේ ටිකක් පල්ලෙහාට ඉදි ඔයාලට බලන්න පුළුවන් recent subscribers කියලා තියෙනවා. මෙතනින් තමයි ඔයාව subscribe කරලා තියෙන්නේ කවුද කියලා බලාගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් time frame එක වෙනස් කරන්න. දවස් 7ද 28ද මෙන්න මේ වගේ අදාළ කාලයන් තුල ඔයාව subscribe කරලා තියෙන්නේ කවුද කියලා බලාගන්න පුළුවන්. ඒ වගේ මේ channel වල ඉන්න subscribers ලගාන ඒ වගේම මෙතනින් ඔයාලට පුළුවන් ඒගොල්ලෝව subscribe කරන්නත් මෙතනින් අවස්ථාව ලබා දීලා තියෙනවා. අපි දැන් බලමු. දැන් මේ පෙන්වන්නේ ඔයාව දැනට subscribe කරලා තියෙන කට්ටියනේ. මං කියලා දෙන්නම් කෙනෙක් ඔයාව subscribe කරපු ගමන්ම ඔයාට message එකක් විදියට මෙන්න මේ කෙනා ඔයාව subscribe කරා කියලා message එකක් එන තත්ත්වයට ඔයාගේ channel එකේ setting කොහොමද හදාගන්නේ කියලා. මේ කරගන්න ලේසිම ක්‍රමය තමයි ඔයා යන්න YouTube app එකට මෙන්න මේ විදියට YouTube app එක ඉස්සරෝම ඕපන් කරගන්න ඕනේ. ඒ වගේම මේ වෙලාවෙත් ලොග් වෙලා ඉන්න ඕනවා YouTube channel එක කරන email එකෙන්. ඉතින් මම හිතනවා දන්නවා ඇති ඒක මෙන්න මෙතන ආයිනේ ටච් කරලා වඩ පුළුවන් email එක වෙනස් කරගන්න. මම මේ වෙලාවේ ලොග් වෙලා ඉන්නේ YouTube channel කරන email එකෙන්ම හින්දා මම එහෙමම මේක තියාගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන අපි දැන් ලොග් වෙලා ඉන්න email එක පෙන්නනෝනේ. එතන මෙහෙම ටච් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට ආයෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ටිකක් පල්ලෙහාට වඩ පේනවා ඇති setting හෝ පොඩ්ඩක් ඉන්න. හදිසි වෙන්න එපා. හරියට subscribe කරන්න. හරි subscribe කරා පල්ලෙහා තියෙන අන්න all එක press කරන්න. මේ ඕස්ට්‍රේලියානු රජයේ පණිවිඩයකි. මෙතන ටිකක් පල්ලෙහාට වඩ පේනවා ඇති setting කියලා එකක් තියෙනවා. මේ setting touch කරාට පස්සේ ඔයාව මෙන්න මේ වගේ තැනකට ආපහු load වෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් notification කියලා තියෙනවා. මෙන්න මේ notification කියන එක touch කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන ඔයාලට පේනවා ඇති මෙතන නිල් පාට tick mark එකක් වගේ එකක් දාන්න පුළුවන්. මෙතනින් ඔයාලට පල්ලෙහාට එක එකව තියෙනවා මේ ඔයාට notification විදිහට මොනවද ගන්න ඕනේ කියලා. මෙන්න මෙතන තියෙනවා ඔයාගේ channel එකේ ඔයාට කවුරු හරි කමෙන්ට් කරොත් ඔයාගේ channel එකට subscribe කරොත් මෙන්න මේ වගේ හැම දෙයක්ම ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන tick mark එක. දැන් තව දේවල් ඔයාට මෙතනින් කරගන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ දේවල් කියවලා බලලා ඔයාට අවශ්‍ය දෙයක් නම් මෙතනින් tick mark එක දාගෙන ඔයාට මෙන්න එක notification එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් මේ දේ කරන එකේ වැදගත්කම තමයි ඔයාට පුළුවන් මේ හරහා ඒ දෙයට reply එකක් දෙන්න. ඒ වගේම සමහර විට ඔයාට පුළුවන් ස්තුති කරන්න. මෙන්න මේ වගේ දේවල් ඔයාට ලේසියෙන්ම කරන්න පුළුවන් මෙන්න මේ දේ කරගෙන තිබ්බොත්. එතකොට ඔයාට පුළුවන් audience එකත් එක්ක ඔයාගේ තියෙන සම්බන්ධතාවය වැඩි කරගන්න. ඒ හරහා පුළුවන් වැඩිපුර audience එකක් ඔයාගේ channel එකට ගෙන්න ගන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාට මම කිව්ව දේ හොඳට පැහැදිලි වෙන්න ඇති. කරන දේ කොහොමද කරන්න කියලා තේරෙන්න ඇති. ඒ වගේම YouTube ගැනම හොයන කෙනෙක් නම් ඔයාට පුළුවන් අපේ playlist වලට ගිහිල්ලා මේ වගේ වැදගත් වීඩියෝ ගොඩක් තියෙනවා. ඒ ටික බලලා හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. එහෙනම් අපි අදට මේ වීඩියෝ එක සමාප්ත කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්. මෙන්න මෙතන උඩ තියෙන ප්ලේලිස්ට් එක තමයි YouTube ගැන හොයන ඔයාටම ගැලපෙන ප්ලේලිස්ට් එකක් උඩ තියෙන. ඒ වගේම පල්ලෙහා තියෙන අපි අලුතෙන්ම දාපු YouTube ගැන අලුතෙන්ම දාපු වීඩියෝ එකත් බලන්න. ඒ වගේම subscribe කරන්න අමතක වුණා නම් මෙන්න මෙතන subscribe button එක touch කරොත් bell icon එක all දැම්මොත් ඔයාට මේ වගේ වීඩියෝ හැමදාම බලන්න පුළුවන්. එහෙනම් අපි ආදරට ගිහින් එන්නම්.